Hi guys, welcome to IdeaHell tutorial. ඔන්න සතියකට පස්සේ අපි තවත් video editing tutorial එකක් අරන් ඇවිත් තියෙනවා. ඉතින් IdeaHell channel එකේ අපි මේ වෙනකොට tutorial කීපයක් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් YouTube එකට ගිහිල්ලා IdeaHell tutorial කියලා search කරලා අපි මේ වෙනකොට කරලා තියෙන tutorials බලන්න. ඉතින් මේ වෙනකොට Photoshop tutorial එකකුත් අපි කරා කොහොමද හරියටම YouTube එකට channel art එකක් හදාගන්නේ කියලා. ඒ වගේම video editing ගැන Premiere Pro වලින් අපි tutorials කීපයක් කරලා තියෙනවා. අද tutorial එකත් Premiere Pro වලින් තමයි අරගෙන එන්නේ. අද tutorial එකෙන් අපි ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ කොහොමද third party transition pack එකක් Premiere එකට දාගෙන ඒකෙන් වැඩක් ගන්න කියලා. ඉතින් Premiere එකට default transitions එනවා. නමුත් third party transition pack අපිට දාගන්න පුළුවන්. ඉතින් ඒවා pay කරලා අරගෙන ගන්නත් පුළුවන්. එහෙම නැතුව free ගන්නත් තියෙනවා. ඉතින් මේ transition pack එකක් Premiere වලට දාගෙන ඒකෙන් වැඩක් ගන්න විදිය තමයි අද tutorial එකෙන් අපි කතා කරන්නේ. ඔන්න මම වෙනද විදිහට මගේ ටයිම්ලයින් එක මේ වෙනකොට හදාගෙන තියෙනවා. ඉතින් ඔයගලන්ට පේනවා මම වෙනදටත් මේ විදිහට ක්ලිප් දෙකක් දාලා මගේ ටයිම්ලයින් එක සහ මගේ ප්‍රොජෙක්ට් එක මම මේ විදිහට හදාගෙන ඉන්නවා. ඉතින් දැන් මම කරන්න යන්නේ වීඩියෝ එක මුලින් කතා කරා වගේ මේ වීඩියෝ ක්ලිප් එකට ට්‍රාන්සිෂන් එකක් දාගන්න. ඒ කියන්නේ පළවෙනි වීඩියෝ ක්ලිප් එකේ ඉඳලා දෙවෙනි වීඩියෝ ක්ලිප් එකට මාරු වෙනකොට ඒක මැද්දට third party ඒ කියන්නේ Premiere එකේ තියෙන default transition නෙමෙයි අපි third party import කරගන්න transition pack එකෙන් transition එකක් දාගන්න. ඉතින් මුලින්ම මට මේ ක්ලිප් දෙකෙන්ම කට් දෙකක් ගහ ගන්න ඕනේ. ඒක නිසා මම cursor එක මේ විදිහට මේ ක්ලිප් දෙක මැද්දට අරගෙන කීබෝඩ් එකේ Alt key එක press කරගෙන mouse එකේ scroll එකෙන් මේ විදිහට zoom කරගන්නවා. ඉතින් මේකෙන් zoom කරන්නත් ඒ වගේම zoom out කරන්නත් පුළුවන්. ඉතින් මට අවශ්‍ය වෙන ගානට මට මේක පැහැදිලිව පේන ගානට මම මේ විදිහට zoom කරගෙන මේ විදිහට clip දෙක මැද්දෙන් cursor එක තියලා මම keyboard එකේ shift key එක press කරගෙන right side එකට තියෙන arrow key එක එකපාරක් press කරනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා එතකොට මේ cursor එක පොඩක් මෙහා පැත්තට එනවා. එතකොට ඒ වෙන්නේ frames 5ක් ඉස්සරහට පයින්නවා. එහෙම නැත්නම් frames 5ක් ඉස්සරහට යන එක තමයි එතෙන්දි වෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මේක shift එක අල්ලගෙන මේ විදිහට arrow key එකක් එකපාරක් press කරොත් ඕගොල්ලන්ට frame 5ක් යන්න පුළුවන්. ඒ විදිහට frame 5 10 15 ඒ විදිහට පහෙන් පහට වැඩි වෙන්න යන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් arrow key එක එක click කරලා frame by frame ඉස්සරහට යන්න. ඉතින් arrow key එක එකපාරක් press කරාම ඕගොල්ලන්ට cursor එක එකපාරක් ඉස්සරහට යනවා. ඒ කියන්නේ එක frame එකක් ඉස්සරහට යනවා කියනවා. ඉතින් මට දැන් අවශ්‍ය වෙන්නේ මේකෙන් frame 5ක් cut කරගන්න. ඒකින් හින්දා මගේ දෙවනියට තියෙන වීඩියෝ ක්ලිප් එකේ මම frame 5ක් cut කරගන්න shift එකත් එක්ක right side එකට තියෙන arrow key එක එකපාරක් press කරනවා. ඊට පස්සේ මම රෙසර් ටූල් එක අරගෙන මේ විදියට කට් එකක් දාගන්නවා. ආපහු මම මේ විදියට මැද්දට අරගෙන මගේ left side එකටත් මේ විදියටම කට් එකක් දාගන්න ඕනේ නේද මම shift එකත් එක්ක left side එකට තියෙන arrow key එක එකපාරක් press කරනවා. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඒ පැත්තටත් frame 5ක් cursor එක ආවා. ඊට පස්සේ මම නැවතත් රෙසර් ටූල් එක අරගෙන මෙතනින් කට් එකක් දාගන්නවා. ඉතින් මගේ පළවෙනි වීඩියෝ ක්ලිප් එකයි මගේ දෙවෙනි වීඩියෝ ක්ලිප් එකෙනුයි දැන් frame 5 දෙපැත්තටම කපලා තියෙන්නේ. ඉතින් දැන් මම කරන්න යන්නේ මේ කපපු frame 5 තියෙන මේ clips දෙකට මම දාගන්න යන third party transition pack එකේ effect එක දාගන්න. ඉතින් ඒකට මම කරන්නේ මුලින්ම effects වලට යනවා. ඉතින් effects ඕගොල්ලන්ට මෙතන window එකේ බලාගෙන නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් උඩ තියෙන window වලට ගිහිල්ලා effects active කරගන්න. ඊට පස්සේ මම effects වලට ගියාම ඕගොල්ලන්ට මුලින්ම තියෙන folder එක තමයි presets කියලා. ඉතින් presets වලට ගිහිල්ලා ඒක උඩ මම click කළා ඒ folder එක right click කරනවා. ඉතින් folder එක right click කරාට පස්සේ ඔයගොල්ලන්ට යටින් බලා ගන්න පුළුවන් import presets කියලා. මම import presets කියන කුඩ click කරාට පස්සේ ඕගොල්ලන්ට window එකක් open වෙනවා. ඕගොල්ලන්ගේ preset package එක තියෙන location එක select කරගන්න. ඉතින් මම මගේ preset package එක තියෙන location එක මේ විදිහට select කරලා preset එක උඩ double click කරනකොටම ඒක Premiere වලට import වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන තියෙන මේ preset folder එක open කරාට පස්සේ මගේ preset pack එකම බලා ගන්න. ඉතින් මේ තියෙන මම දැන් import කරගත්ත preset pack එක ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් කැමති preset දෙකක් ඔයගොල්ලෝ දැන් මම frame 5 කපාගෙන තියෙන ඒක හින්දා ඔයගොල්ලෝ අනිවාර්යෙන් මෙතනින් preset දෙකයි තෝරගන්න පුළුවන්. ඒක glitch වෙන්න පුළුවන්. එහෙම නැත්නම් zoom in zoom out එකක් වෙන්න පුළුවන්. ඒක කැමති ඔයා තෝරගන්න ඕන preset එක තියෙන විදිය. ඉතින් මම මේ විදියට preset දෙකක් තෝරගෙන එක preset එකක් ඇදගෙන ඇවිල්ලා මගේ පළවෙනි frame 5ට දාගන්නවා. ඊට පස්සේ මම මේක යට තියෙන දෙවෙනි preset එකත් අරගෙන ඇවිල්ලා මගේ දෙවෙනි clip එකේ තියෙන frame 5ට මේ විදියට දාගන්නවා. ඉතින් දැන් බලමු අපි මේකේ preview එක.
ඉතින් ඔයගලන්ට පේනවා දැන් නිකම්ම කට් එකක් නෙමෙයි දැන් ට්‍රාන්සිෂන් එකක් එක තමයි මේ ක්ලිප් එක මාරු වෙන්නේ. ඉතින් මේ විදිහට තමයි third party preset pack එකක් ප්‍රීමියර් වලට ඉම්පෝර්ට් කරලා ඒකෙන් වැඩක් ගන්න. ඉතින් මම වීඩියෝ එක මුලින් කිව්වා වගේ ඔන්න දැන් මේ වෙනකොට ඔයා දන්නවා කොහොමද third party preset පැක් එකක් දාගෙන ප්‍රීමියර් වලින් වැඩක් ගන්න කියලා. ඉතින් ගොඩක් දෙනෙක්ට තිබුණ ප්‍රශ්නය තමයි ඩිෆෝල්ට් එන ට්‍රාන්සිෂන් පැක් වැඩ කරන්නේ නැහැ කියලා. ඉතින් එහෙම වැඩ කරන්නේ නැත්නම් මම දැන් පාවිච්චි කරපු ට්‍රාන්සිෂන් පැක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒ ලින්ක් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ ට්‍රාන්සිෂන් පැක් එක පාවිච්චි කරන්න. ඉතින් ඔයාගේ වීඩියෝස් ලස්සන කරගන්න මේ පැක් එක ගොඩක් උදව් වෙයි. ඉතින් මේ වගේ වීඩියෝස් අපි මම මුලින් මතක් කරා වගේ ගොඩක් කරලා තියෙනවා අපේ channel එකේ. ඔයගොල්ලන්ට පුළුවන් ගිහිල්ලා බලන්න. අපි මේ වෙනකොට කරලා තියෙන වීඩියෝස්. ඉතින් YouTube එකට ගිහිල්ලා IdeaHell tutorial කියලා search කරලා ඒ වීඩියෝස් බලන්නත් පුළුවන්. මේ වීඩියෝ එකේ ප්‍රශ්න ගැටලු මොනවා හරි තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් කරන්න. අපි මේ දේවල් ගැනත් කතා කරමු. ගොඩක් දෙනෙක් අහලා තිබුණා අපේ post එකත් ප්‍රශ්න ගැන. ඉතින් අපි ඉස්සරහට ඒ ගැනත් වීඩියෝ එකක් අනිවාර්යෙන් අරන් එනවා. ඉතින් අද ටියුටෝරියල් එක මම මේ විදිහට මෙතනින් ඉවර කරනවා. ඉතින් ඔයගොල්ලන්ට අද ටියුටෝරියල් එකේ කතා කරපු හැම දෙයක්ම පැහැදිලි වෙන්නේ නැති කියලා මම හිතනවා. මම ඉස්සෙල්ලත් මතක් කරා වගේ ආයිත් කියන්නේ ඔයගොල්ලන්ට ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් කරන්න මේ දේවල්. ඉතින් අදට අපි ගිහිල්ලා එන්නම් IdeaHell tutorial තවත් වීඩියෝ එකක් අරගෙන හම්බ වෙමු. IdeaHell YouTube අයියේ බෑද තුන් පාර ගන්න. මේ කියන්නේ කරපන්. එවන්නේ පුටුව ඊළඟ පාරුමට. නැත්තම් ඵලයක්